Hi guys, ඔයාලා හැම කෙනෙක්ම සාදරයෙන් පිළිගන්නවා welive in Dubai YouTube channel එකට. ඉතින් guys මම අද ඔයාලට කියන්නේ මම ගාව ඔයාලා බලන්න තිබෙන්නේ මොකද්ද මගේ ඉස්සරහා තියෙන්නේ කියලා. ඇත්තටම මේ ඔයාලට බලා ගන්න පුළුවන් මම ගාව තියෙන්නේ Acer මෙන්න මේ වගේ Acer laptop එකක්. ඉතින් මේකේ specification එක ගැන කියනවා නම් මම මේක description එකේ දාන්නම්. මම ගාව තියෙන්නේ මේ Windows 11 home තියෙන මේ Acer A3155877XO කියන laptop එක. ඉතින් මේකේ performance ගැන ඔයාලට කියනවා නම් මේකේ බලා ගන්න තියෙනවා මේකේ operation එක තියෙන Windows 11 Premium තියෙනවා. ඊට පස්සේ processor එක Intel Core i7 එකක්. ඒ වගේම මේක 11 generation 11 generation එකේ laptop එක. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තමයි මේකේ description එක මේ විදිහට තියෙන්නේ. 256GB hard එකක් තියෙනවා. මේකේ SSD drive එකක් තියෙන්නේ මේකේ. මේක පෙන්නනවා Intel Iris Xc graphic වලින් මේක සමානව තියෙනවා 16GB memory එකක් සහ 512GB SSD එකකින් තමයි මේක සමන්විත වෙන්නේ. ඉතින් මාගේ ලැප්ටොප් එක මේක මේ ඩුබයි වල නම් මම ගත්තේ දිරාම් 1800කට. නැත්නම් දිරාම් 1800කට කියන්නේ ලංකාවේ මුදලින් කියනවා නම් ඒක වෙනවා 1,80,000 නැත්නම් 1,70,000ක් වගේ මුදලක් තමයි වෙන්නේ. ඉතින් මේක i7 11 generation laptop එක. ඉතින් මේක unbox කරන්න තමයි අද අපි මේ වීඩියෝ එකේදී යන්නේ. මේක quick video එකක් වෙනවා. ඉතින් මේක අපි unbox කරගෙන බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් guys අද අපි මේ laptop එක unboxing කරගන්න තමයි යන්නේ. ඉතින් බලමු අපි දැන් ඒක කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔන්න මේ විදිහට අපි මේ වගේ පිහියක් තමයි පාවිච්චි කරන් තියෙන්නේ. මේ පිහියකින් මේ විදිහට ඔය මේ සීල් එක බ්‍රෝක් කරගෙන බලමු මේගොල්ලෝ මොනවද අපිට මේකේ දීලා තියෙන්නේ කියලා. හරි ඊට පස්සේ unbox මේ වුණා. සීල් එක බ්‍රේක් වුණා. දැන් අපිට තියෙන්නේ මේ විදිහට මේක උඩට උස්ස ගන්න. හරි. මේක unboxing වෙන්නේ. මෙන්න මේ විදිහට තමයි laptop එකේ තියෙන්නේ. අපි දැන් මේ විදිහට unboxing කරන්න තමයි යන්නේ. Hi guys, බලා ගන්න පුළුවන් මේ තමයි laptop එක, brand new laptop එකක්. අපි laptop එක අතර ගන්න ගලන් අපි බලමු මේකේ මොනවද අපිට මෙයාලා දීලා තියෙන දේවල්. මේ තියෙන මෙයාලා මේකේ දීලා තියෙනවා මේකේ manual එක, Acer Spy manual එක දීලා තියෙනවා. මේ විදිහට manual එක දීලා තියෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ වගේ තව මේගොල්ලෝ අත්පොතක් regulatory information and safety guide. මේක safety එකක් ඇතුළේ පාවිච්චි කරන්න මොකද්ද කියලා බලන්න මේක දීලා තියෙනවා අපිට. ඒ වගේම තමයි අපිට බලා ගන්න පුළුවන් තව එකක් තියෙනවා මේකේ. බලමු මොකද්ද කියලා. මම හිතන්නේ මේක warranty certificate එක වෙන්න පුළුවන්. මේකත් open කරලා බලමු ඒකම මොකද්ද මේක කියන්නේ කියලා. ඉතින් හරි guys අපි මේකත් බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. සමහර විට මේක වෙන්න පුළුවන් මේ warranty certificate එකක් වෙන්නත් පුළුවන්. බලමු මොකද්ද කියලා. first time මම දැක්කේ laptop එකක් ඇතුලේ. right. මේක තමයි international travelers passport warranty. මේ කියන්නේ ඔයා මේ වගේ laptop එකක් අරගෙන ඔයාගේ රටට ගියා. ඔයාගේ මේ international warranty එක අවුරුද්දක් දක්වා මේක තියෙනවා. ඉතින් මේක international passport එකක් ඔයාලා දැකලා නැතුව ඇති. ඉතින් මම අද මේ වීඩියෝ එකේදී ඔයාලට පෙන්නන්න යන්නේ මෙන්න මේ ගැන විශේෂයෙන්ම. ඒක නිසා තමයි මම මේ වීඩියෝ එක කරේත් ඇත්තටම සමහර අය මේක දන්නේ නැතුව ඇති. මම ඔයාලට ඕන නම් මේක මම link එකේ සඳහන් කරන්න. මෙන්න මේ passport එක තමයි අපිට හම්බෙන්නේ මේගොල්ලන්ගේ. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න බලන්න මෙයාලා මේ manufacturing date එක පවා මේක mention කරලා දෙන 2023 24 5 දක්වා තමයි මේකේ මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. right. එහෙනම් අපි finally අපි බලමු මෙයාලා දීලා තියෙනවා අපිට මෙයාලගේ original charger එක. මේ බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ මේ original charger එක. මේකේ charger එක ඒ වගේම මේගොල්ලෝ cable එකක් දීලා තියෙනවා. හරි එහෙනම් guys අපි බලමු මේක අපි පැත්තකින් තියාගමු. තියාගෙන අපි බලමු මේ laptop එක කොයි වගේ look එකකින්ද තියෙන්නේ කියලා. ඉතින් අපි මේ විදිහට මේකේ තියෙන මේ පොන්ච් දෙක අයින් කරලා
මේකට අයින් කරගමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔන්න අපි ලැප්ටොප් එක එළියට ගන්න යන්නේ. බලමු ඒක කොයි වගේද පේන්නේ. වාව්. හරිම ලස්සනයි ලැප්ටොප් එක. බලා ගන්න පුළුවන්. මේ බ්‍රවුන් කලර් ෂයිනින් වෙන විදිහට ලස්සනට තියෙන හරියට Apple Mac එකක් වගේ උසත් ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර උස ප්‍රමාණයක්ද තියෙන්නේ. හරිම සොෆ්ට්. අතට හරිම සොෆ්ට්. ඒ වගේම බරත් නැහැ. RAM 200ක් වගේ තමයි බරක් තියෙන්නේ. මේකේ මොඩල් නම්බර් එක ගැන කියනවා නම් මේක වෙන්නේ මොඩල් නම්බර් එක ඔයාලට බලා ගන්න පුළුවන් Acer N20C6 කියලා තමයි තියෙන්නේ. මේක තමයි මේකේ මොඩල් නම්බර් එක වෙන්නේ. බලා ගන්න පුළුවන්. ඔයාලට මේක තමයි මොඩල් නම්බර් එක වෙන්නේ. ඉතින් අපි බලමු ලැප්ටොප් එක ඕපන් කරලා කොයි වගේද පේන්නේ කියලා. ඉතින් මම ලැප්ටොප් එක මේ විදිහට හරවා ගන්නවා. ලැප්ටොප් එක හරවා ගන්නවා මේ විදිහට. මේ වගේ මෙන්න මෙහෙම තමයි ඕපන් වෙන්නේ. ෆස්ට් ටයිම් ලැප්ටොප් එක ඕපන් කරලා මේ වගේ මේගොල්ලෝ දීලා තියෙනවා. මේක මේ ස්ක්‍රීන් එක ප්‍රොටෙක්ෂන් නැත්නම් මේක දුනහම මේ වෙන්න ප්‍රොටෙක්ෂන් එකට කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක. තමයි. ඉතින් මේකේ විශේෂ දෙයක් ඔයාලට කියන්න ඕන. මේකේ මේවාලා කියන විදිහට අපිට මේකේ මේ හાર્ඩ් ඩ්‍රයිව් එක මෙතන බලා ගන්න පුළුවන්. මෙතන මම පෙන්නන්න හાર્ඩ් ඩ්‍රයිව් එක සහ මෙමරි එක අපිට පුළුවන් අප්ඩේට් කරන්න. ඒක තමයි ප්‍රධාන දේ. ඒක මම එක හේතුවක් මේ ගන්න ලැප්ටොප් එක ගන්න. ඉතින් මේ ඔෆිස් වැඩ කරන කෙනෙකුට ග්‍රැෆික් ඩිසයින් කරන කෙනෙකුට පවා පොඩි ඩිසයින් එකක් පොඩි විදිහට ග්‍රැෆික් ඩිසයින් එකක් කරගන්න පුළුවන්. ඉතින් අපි මේක ඉස්සරම ඔන් කරලා බලමු. මෙන්න මේ විදිහට තමයි පවර් අප් කරගන්න යන්නේ. බලමු මොකද්ද වෙන්නේ යන්නේ කියලා. අපි මේ විදිහට ඔන් කරනවා. දැන් මේ විදිහට ඔබාන ඉන්න ඕන. මම හිතන්නේ මේකේ පවර් එක එන්න. තාම පවර් එක ආවේ නැහැ. සමහර විට මේකේ පවර් එක නැතුව ඇති. ඒ නිසා මම මොකද කරන්න යන්නේ මේකට මම charge එක plug කරන්න යනවා. plug කරලා බලමු අපි කොහොමද මේක connect වෙන්නේ කියලා. ඉතින් බලන්න මම ඔයාලට මේ laptop එක ගැන තව කියන්නම්. මේ පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ laptop එකේ මෙතන තියෙනවා USB port එකක්, earphone jack එකක්. දැන් බලා ගන්න පුළුවන් මේ power එක ඇවිල්ලා තියෙනවා. සමහරවිට මේවට power එක එන්නේ නැහැ. හරිද? ගොඩක් වෙලාවට මේකේ power එක වැඩ කරන්න තියෙන එකම හේතුව තමයි මේක inbuilt battery එකක් තියෙන්නේ. ඒ නිසා වෙන්න පුළුවන්. ඉතින් අපි මේක boot up කරනවා first time. මෙන්න මේ විදිහට තමයි power up කරන්නේ. මේ විදිහට first time අපි මේක ඔබා ගන්නවා. මොකද්ද වෙන්නේ බලමු. right. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේකේ power එක ආවා. මේ විදිහට තමයි ඉස්සරහම boot up වෙන්නේ. මේ විදිහට තමයි මේ laptop එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම හරි ස්ලිම් මේක laptop එක බලා ගන්න පුළුවන්. හරිම ස්ලිම්. අපි ඕකේ. දැන් අපිට මේක විදිහට setup කරගන්න තියෙන්නේ. ඉතින් අපි මේ United States select කරගන්නවා. මේක ඇත්තටම මේ අපේ region එක ඔයාලට ඕන විදිහට මේක select කරගන්න පුළුවන්. ඉතින් මම මේකේ zoom කරනවා නම් ඊපස්සේ ඔයාගේ region එක මොකද්ද? දැන් මම ඉන්නේ United Arab Emirates නිසා මම මේකේ මෙතන කළ U ඔබනවා. නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට තමන්ගේ region එක හොයාගන්න. හරි guys, දැන් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ රට ඔයා ඉන්න තැන region එක select කරගන්න. මම United Arab Emirates select කරනවා මොකද මම මෙහි ඉන්න නිසා. ඊට පස්සේ මේක අපි keyboard එක අපි US තියෙනවා.
ඊට පස්සේ අපි මේක ස්කිප් කරලා වෙල්කම් කීබෝඩ් එක මේ ඊට පස්සේ මෙතන වාගේ පාස්වර්ඩ් එක දාගන්න පුළුවන්. Wi-Fi කනෙක්ට් කරගන්න පාස්වර්ඩ් එක දාගන්න පුළුවන්. මම පාස්වර්ඩ් එක දාගන්නවා. ඊපස්සේ මේක ලොග් කරනවා මේ විදිහට. already connected වුණා. මේ වගේ ඉන්ටර්ෆේස් එකකින් තමයි මේක ඔන් වෙන්නේ. අපි මේක ස්කිප් කරන්න මොකද මේක ටිකක් වෙලා යන්න පුළුවන්. ඒ හින්දා මම මේක ඔයාලට බෝරින් වෙන නිසා මම මේක ස්කිප් කරලා ඉවරලා මේකේ බෑග්ග්‍රවුන්ඩ් එකට ආවට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේකේ කොහොමද වෙනම තියෙන්නේ කියලා. Hi guys, ඉතින් මෙන්න මේ විදිහට තමයි අවිල්ලා තියෙන්නේ. මේකේ අහලා තියෙනවා මේ please review the license agreement කියලා. latest updated June 2021 කියලා තියෙනවා. ඊට පස්සේ මේ විදිහට මේගොල්ලෝගේ agreement එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේක accept කරනවා. වෙන ඔප්ෂන් එකක් නැහැ. ඉතින් මේක ඉතින් accept කරන්න තමයි තියෙන්නේ. ඒ නිසා මම මේක accept කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට අපිට name එකක් දෙන්න පුළුවන්. මම ඒක කරන්න යන්නේ නැහැ. මොකද මම නෙවෙයි මේකේ අයිතිකාරයා. ඒ නිසා මම මේක කරන්න යන්නේ නැහැ මොනවත්. මම මේක ඔන් කරලා ඔයාලට පෙන්වන්න ඕන වුණා මට. ඒ නිසා තමයි මම මේ වීඩියෝ කරේ. ඒකෙන් විශේෂයෙන්ම මේ වගේ ලැප්ටොප් එකක් ගන්නකොට රටකින් විශේෂයෙන්ම ඔයාගේ ඉන්ටර්නැෂනල් වොරන්ටි එක ඔයාලට හම්බ වෙනවා. ඒක ඔයා දැනගන්න ඕන දෙයක්. මොකද මේ වගේ ලැප්ටොප් එකක් අරගෙන අපේ රටට ආවොත් එහෙම අපේ රට කොහේ වුණත් අපි ආවොත් එහෙම අපි දැනගන්න ඕන දේ තමයි අපේ රටේ මේකට වොරන්ටි එකක් හම්බ වෙනවා. ඉතින් ඒ දේ තමයි අපි දැනගන්න අවශ්‍යයි. ඒ නිසා තමයි මේක කරන්න කියලා හිතුවේ. ඉතින් මේක මම මේ වෙලාවේ මම ෆිල් කරගන්න හදන්නේ. මම මේක accept මේ sign in කරන්න නැතුව. ඉතින් guys මම ඔයාලට කියලා දෙන්න යන්නේ තව පොඩි ට්‍රික් එකක් මේ unboxing එක ඇතුළෙම. ඉතින් මේ වගේ ස්ක්‍රීන් එකක් කොහොමද අපි bypass කරගන්නේ? අපි මෙහෙමයි කරන්නේ. මේක අපි type කරගන්න ඕන email address එක no@thanks.com කියලා. ඊට පස්සේ මේක අපි next කරනවා. ඊට පස්සේ මෙයාලා අහනවා password එක. ඊට පස්සේ මම password එකට දාන්නේ no thanks. ඔන්න මේ බලා ගන්න පුළුවන් මෙන්න මම දාලා තියෙන password එක no thanks කියලා තමයි දාලා තියෙන්නේ password එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක sign in කරන්න මේ විදිහට. right ඊට පස්සේ next කරන්න පුළුවන්. අපිට මේකේ නමක් දෙන්න පුළුවන්. මම මේක දැනට මම දානවා user කියලා දානවා නම. ඔයාලට ඕන නමක් දෙන්න පුළුවන්. password එකක් වගේ ඕන නම් දෙන්න පුළුවන්. මම ඒක password එකක් දෙන්නක blank එක මේ විදිහට තියෙනවා. ඉතින් මේක ඔයාලට මම කියලා දුන්න extra trick එකක්. ඔයාලට ඕන නම් මේක bypass කරන්න. ඔයාලට account එකක් හදන්න તો මේක bypass කරගන්න. මේක තමයි system එක. ඉතින් මම මේක next කරලා දානවා. මම මේකක්වත් fill කරන්න යන්නේ නැහැ. මොකද මේකේ අයිතිකාරයාට ඒ දේවල් කරන්න මම කියලා සලස්සලා තියෙනවා. මම මේ unboxing වීඩියෝ එකක් ගෙනාවේ ඔයාලට මේක පෙන්වන්න. ඉතින් මේක අප්ඩේට් වෙන එක ටිකක් කළා යනවා. මම මේක fast forward කරලා මම ස්ක්‍රීන් එකට ආවට පස්සේ මම ඔයාලට පෙන්වන්න යනවා කොහොමද ඒ වැඩ ටික වෙන්නේ කියලා. Hi guys, මෙන්න මම ඔයාලට පෙන්වන්න හදන්නේ මේ වගේ ලුක් එකක් තමයි මේකේ තියෙන Windows 11 latest update එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ desktop එකක් තමයි defaultly මේකට ඇවිල්ලා තියෙන්නේ. මම ඔයාලට system එක පෙන්වන්නම්. ඒ බලමු configuration එක මොකක්ද කියලා. මෙන්න මෙහෙම තමයි configuration එක බලන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ 11 generation Intel Core i7 processor එකකින් තමයි මේක සමන්විත වෙන්නේ. මේක 2.8 to 4.2 දක්වා මේකේ මේ processor speed එක වැඩි කිරීමේ හැකියාව තියෙනවා. මම මේක check කරා. ඒ වගේම මේක 16GB RAM එකකින් සමන්විත වෙනවා. ඒ වගේම මේකේ Windows 11 Home original Windows install කරලා තියෙනවා. ඉතින් මේක කම්පැනියම මේකෙන් අපි ආපු විදිහ තමයි මේක. මේ වගේ එකක් තමයි ඔයාලට බලන්න මෙතන Windows ඔයාලට බලා ගන්න පුළුවන්. මේක Windows Active කියලා පෙන්නනවා. ඒ කියන්නේ මේ Windows 11 Home original Windows තමයි මේගොල්ලෝ දීලා තියෙන්නේ. ඉතින් මේ වගේ ඉන්ටර්ෆේස් එකකින් තමයි මේක සමාන වෙන්නේ. හරිම ලස්සනයි. මම ඔයාලට පෙන්නන්නම් මේ පැත්ත. මේ විදිහට තමයි මේක වෙන්නේ. මේ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ
ලොක් එකක් තමයි මේක වහපුවාම පේන්නේ. වාහන හරිම ලස්සනයි. මේක HDMI port එකක් තියෙනවා. ඒ වගේම මේ වගේ WAN LAN port එකක් දීලා තියෙනවා. මෙතන charging port එක තියෙනවා. USB port මේගොල්ලෝ දෙකක් දීලා තියෙනවා. මෙන්න මේ වගේ ලොක් එකක් තියෙන්නේ. වටෙන් බලද්දි මේ බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන මේගොල්ලෝ LED දෙකක් දීලා තියෙනවා. එකක් battery light එක. ඒ වගේම අනිත් එක තමයි අපේ මේක power light එක, power indication එක. ඊට පස්සේ headphone jack එකක් මෙයාලා දීලා තියෙනවා. ඒ වගේම HDMI මෙයාලා මෙතන USB port එකක් ආපදෙන් total USB port 3ක් දීලා තියෙනවා. මේක එයාලා මෙතන use කරන්නේ මේ lock එකක් විදිහට තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේ වගේ ලස්සන පෙනුමකින් තමයි මේක සමන්විත වෙන්නේ. හරිම shiny, හරිම ලස්සනයි. ඇත්තටම හරිම ලස්සන විදිහට මේක බලන්න බලා ගන්න පුළුවන්. එතන ගහලා තියෙනවා Aspire කියලා නම. ඒ වගේ මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට model number එක ඉස්සලා බලාගත්තේ නැත්නම් මෙන්න මේක තමයි model number එක වෙන්නේ N20 C5 කියන එක තමයි මේක වෙන්නේ. ඉතින් හරිම ලස්සනයි මේ ලැප්ටොප් එක. මේ විදිහට තමයි මම ඔයාලට අද මේ අන්බොක්සිං වීඩියෝ එකේදී ගෙනාවේ. අලුත් ට්‍රික් එකක් ඔයාලට මම කියලා දුන්නා කොහොමද මේ දේ කරගන්නේ කියලා.